සුබ දවසක් හැමෝටම. මම අද කියලා දෙන්න යන්නේ කොහොමද තමන්ගේ ඩීටේල්ස් දාලා තමන්ටම කියලා QR කෝඩ් එකක් හදාගන්නේ කියලා දෙන්න. මුලින්ම ඔයාලා වෙබ් බ්‍රවුසර් එකට යන්න. ගිහලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න QR code studio කියලා. ඊට සර්ච් කරලා පල්ලෙහාට යනකොට තියෙනවා Tech IT QR code studio 2.0 කියලා. අන්නේ link එකට යන්න. link එකට ගියාට පස්සේ ඔයාලට page එක open වෙනවා. page එක open වුණාට පස්සේ පල්ලෙහාට යන්න යනකොට මෙතනින් තියෙනවා නිල් පාටින් download කියලා. මෙගාබයිට් 13.4ක් තියෙනවා. ඔය download දෙන්න. මේ වගේ අඩි අපි ඒව ගණන් ගන්න එපා. මෙන්න download menu එක මම download දුන්නා. මේ close කරලා දාන්න. software දැන් download වෙනකම තියෙනවා. ඔය දැන් download වෙලා ඉවරයි software එක. අපි දැන් මේක open කරගෙන බලමු. ඊට අපි කියන්නේ tick එකක් දෙන්න. ඊට පස්සේ මෙතන install මෙතන yes දෙන්න. software එක install වෙනවා. install videos of YouTube කියන tick එක අයින් කරන්න. close දෙන්න. map එක. එයාලා website එකට යන්නද නැත්නම් free continue කරන් යනවාද කියලා මෙතන yes continue for free කියලා. හරි ඔන්න දැන් software open වුණා. අපි දැන් බලමු කොහොමද මේ software පාවිච්චි කරලා අපිටම කියලා QR code එක generate කරගන්න. මෙතන අපිට QR code එකේ size එක තෝරගන්න පුළුවන් millimeter inches ඒ වගේ තෝරලා මම මේ size එකටම හදලා පෙන්නනවා වල හදන හැටි පෙන්නන්න ඕන නිසා මෙතන යන්නේ input assistant කියලා. මෙතන template දීලා දිනවා. ඒ කියන්නේ අපේ business card එකේ details දාන්න ඕන නම් ඒ විදිහට හදන්න පුළුවන්. business card තේරුවාට පස්සේ මෙතන details ටික fill කරගෙන යන්න තියෙනවා. ඊට custom එක කියන්නේ අපිටම ඕන අපේ details දාලා අපිට ඕන details ටිකක් දාලා QR code එක generate කරගන්න පුළුවන්. මෙතන ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. අපිට ඕනම විදිහට හදාගන්න පුළුවන් අපේ FB ID කාර FB profile name දාලා හදන්න. ඒ විදිහට ඕන විදිහට හදන්න පුළුවන්. මම මෙතන business start කියන එක තෝරලා මම details ටික දාලා QR code එක generate කරලා පෙන්නන්නම්. මෙතන type කරන ටික අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මේක අපි දැන් type කරමු ටික මේක. ටෙක්ස් කියලා මත ඕගනයිසේෂන් එක YouTube කියලා ගන්න අපි දාලා තේරිය. ඒ විදිහටම කරලා දැන් මේක apply දීලා ඕකේ කරන්න. හරි අපි දැන් QR code එක generate කරගෙන තියෙන්නේ මේ තියෙන අපි දාගත්ත details වලට අදාළ QR code එක. අපි බලමු මේ කොහොමද export කරගන්නේ කියලා. අපිට මේ area එකේ click කරත් හරි නැත්නම් මෙතන export ගිහිල්ලා export barcode කියන එකට ගිහිල්ලා මම මෙතන desktop කියන එක තෝරනවා. මොකද නමක් දෙන්න නමක් දීලා save දෙන්න. save දුන්නාට පස්සේ මෙතනට save වෙනවා. මම desktop එකට save කරේ. මේ තියෙන අපි අදාළත් QR code. ආයෙමත් මේ වගේ වටිනා වීඩියෝ එකක් හම්බෙමු.